ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ Mac PC එක එහෙම නැත්නම් iMac එක, MacBook එක කොහොමද C programming වලට setup කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකේ මුලින්ම අපි කතා කරනවා C compile එකක් අපේ Mac එකට install කරගන්නේ කොහොමද කියලා. compile එක install කරාට පස්සේ අපිට code editor එකක් install කරගන්න වෙනවා අපේ C programming ලියන්න. එතනදී අපිට option දෙකක් තියෙනවා. පළවෙනි option එක තමයි ගොඩ දෙනෙක් use කරන Visual Studio Code කියන code editor එක. දෙවෙනි option එක තමයි CLion කියන paid software editor එක. ඉතින් මේ software දෙකම install කරගන්න විදිය මම මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. එහෙනම් ඉක්මනටම යමු C compile එක අපේ Mac එකට install කරගන්නේ කොහොමද කියලා කතා කරන්න. ඉතින් Mac PC වලට ආවම ගොඩක් වෙලාවට C compile එක pre-install වෙලා එන්නේ. බට් සමහර වෙලාවට ඒක නැති වෙන්නත් පුළුවන්. ඒ නිසා අපි මුලින්ම check කරගන්න ඕනේ අපේ PC එකට එහෙම නැත්නම් අපේ Mac එකට C compile එකක් install වෙලාද තියෙන්නේ කියලා. ඉතින් අපි කොහොමද ඒක check කරගන්නේ? terminal එක open කරගන්න. terminal එක open කරගෙන මෙන්න මේ command එක type කරගන්න. CLang space dash dash version කියලා. ඊට පස්සේ return button එක උඩ click කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ PC එකට එහෙම නැත්නම් Mac එකට C compile එකක් install වෙලා තියෙනවා නම් මේ විදිහට CLang version එක බලා ගන්න පුළුවන්. හැබැයි C compile එකක් install වෙලා නැත්නම් මේ විදිහේ output එකක් නම් එන්නේ නැහැ. ඉතින් C compile එකක් install වෙලා නැත්නම් අපි කොහොමද අපේ Mac එකට C compile එකක් install කරගන්නේ? ඉතින් Mac වලට ආවම අපිට හරිම ලේසි එක කරගන්න. අපිට තියෙන්නේ Xcode command line tool එක install කරගන්න විතරයි. ඉතින් අපි කොහොමද Xcode command line tool එක අපේ Mac එකට install කරගන්නේ? terminal එකේ මේ විදිහට type කරගන්න Xcode dash select space dash dash install කියලා command එක type කරගන්න. ඊට පස්සේ මේ විදිහට prompt එකක් එනවා බලා ගන්න පුළුවන්. ඊළඟට install button එක උඩ click කරගන්න. ඉතින් මේ වෙනකොටත් මගේ PC එකට C compile එකක් install වෙලා තියෙන නිසා මම ආයෙත් install කරගන්න යන්නේ නැහැ. ඒ නිසා මම මේ window එක close කරගන්නවා. හරි. ඔන්න ඔය විදිහට තමා අපේ Mac එකට C compile එකක් එහෙම නැත්නම් Xcode command line tool එක install කරගන්නේ. ඉතින් මේ විදිහට compile එක install කරගත්තට පස්සේ අපිට තියෙන්නේ code editor එකක් install කරගන්න අපේ C program ලියන්න. මෙතනදි මම කලින් කිව්වා වගේ option දෙකක් තියෙනවා. පළවෙනි option එක තමා ගොඩක් අය අතර ජනප්‍රිය Visual Studio Code කියන code editor එක. දෙවෙනි option එක තමා CLion කියන paid software code editor එක. හැබැයි ඕගොල්ලෝ යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඕගොල්ලන්ගේ යුනිවර්සිටි මේල් එකට මේ CLion code editor එක අවුරුද්දක් free education package එකක් විදියට active කරගන්න පුළුවන් කමකුත් තියෙනවා. ඉතින් මං ඉස්සරහට ඒක කරගන්නේ කොහොමද කියලා කියන්නම්. ඉතින් අපි මුලින්ම බලමු Visual Studio Code editor එක අපේ PC එකට එහෙම නැත්නම් අපේ Mac එකට install කරගෙන C programming වලට setup කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන යන්න Google එකට. ගිහලා සර්ච් එකක් දාන්න Visual Studio Code කියලා. ඊට පස්සේ මේ විදිහට රිසල්ට් එකක් එනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි මුලින්ම බලා ගන්න පුළුවන් code.visualstudio.com කියන සයිට් එකෙන් ආපු සර්ච් රිසල්ට් එකක්. ඉතින් ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට අපේ Mac එකට අදාළ කරන setup එක download කරගන්නවා. ඩවුන්ලෝඩ් වෙලා ඉවරුනාට පස්සේ මේ විදිහේ zip ෆයිල් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ විදිහට මේ ෆයිල් එක උඩ ඩබල් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට Visual Studio Code Editor එක තියෙනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ software එක drag කරගෙන application folder එකට මේ විදිහට drop කරන එක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් application folder එකට ගියාට පස්සේ මේ විදිහට Visual Studio Code එක application folder එකේ තියෙනවා. දැන් අපි Spotlight search bar එක ඕපන් කරගෙන Visual Studio Code කියලා search එකක් දාගත්තොත් අපිට search result එකේ Visual Studio Code editor එක බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒක select කරගන්නවා. ඉතින් first time open කරගද්දි මේ විදිහට permission එල්ලනවා open කරගන්නද කියලා. මොකද මේක ඉන්ටර්නෙට් එකෙන් download කරගත්ත application එකක් නිසා. ඉතින් මම open button එක උඩ click කරගන්නවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට Visual Studio Code editor එක open වෙනවා. ඊළඟට අපි C programming ලියන්න කලින් අපේ C program files install කරගන්න folder එකක් select කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට open folder කියන බටන් එක උඩ click කරගන්නවා.
ඊට පස්සේ අපිට මේ විදිහට වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී පෙන්වන්නේ අපේ PC එකේ එහෙම නැත්නම් අපේ Mac එකේ තියෙන ෆෝල්ඩර්ස් ටික. ඉතින් මම මෙතනදී YT Tutorials කියන ෆෝල්ඩර් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මේ ෆෝල්ඩර් එක ඇතුලේ තව ෆෝල්ඩර් එකක් හදාගන්නවා C programming කියලා. ඊළඟට ඒ ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා ඕපන් බටන් එකට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ Visual Studio Code Editor එකේ C programming කියන ෆෝල්ඩර් එක සිලෙක්ට් වෙලා තියෙනවා. ඊළඟට C program එක ලියන්න කලින් අපේ Visual Studio Code එකට එක්ස්ටෙන්ෂන් දෙකක් ඉන්ස්ටෝල් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මම මේ විදියට එක්ස්ටෙන්ෂන් ටැබ් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ C කියලා සර්ච් එකක් දාගන්නවා. ඊට පස්සේ මම මේ එක්ස්ටෙන්ෂන් එක ඉන්ස්ටෝල් කරගන්නවා. ඊළඟට අපිට තියෙනවා තවත් එක්ස්ටෙන්ෂන් එකක් ඉන්ස්ටෝල් කරගන්න. ඒ නිසා මම මේ විදියට Code Runner කියලා සර්ච් එකක් දාගන්නවා. ඊළඟට මේ එක්ස්ටෙන්ෂන් එකත් ඉන්ස්ටෝල් කරගන්නවා. රයිට්. ඔය විදිහට අපිට එක්ස්ටෙන්ෂන් ඉන්ස්ටෝල් කරාට පස්සේ අපිට පුළුවන් අපේ C ප්‍රෝග්‍රෑම් එක ලියා ගන්න. ඉතින් ප්‍රෝග්‍රෑම් එක ලියන්න කලින් අපිට මේ ප්‍රොජෙක්ට් එක ස්ටෝර් කරගන්න ෆෝල්ඩර් එකක් හදාගන්න ඕනේ. ඉතින් මම මෙතනදී යන්නේ සරලව hello world කියලා print කරන්න පුළුවන් විදිහේ ප්‍රෝග්‍රෑම් එකක් ලියලා ඒක ඔයගලන්ට පෙන්වන්න. මෙතනදී ප්‍රෝග්‍රෑම් එක ගැන සවිස්තරාත්මකව කතා කරන්නේ නැහැ. සරලව ප්‍රොජෙක්ට් එක හදලා ප්‍රෝග්‍රෑම් එක රන් කරන්නේ කොහොමද කියලා තමා මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. හැබැයි කොහොම නමුත් hello world කියලා print කරන්න යන නිසා ප්‍රොජෙක්ට් එකේ නමත් අපි hello world කියලා දෙමු. ඒ නිසා මම මේ විදියට මෙන්න මේ තියෙන small folder icon එකට ක්ලික් කරගන්නවා. ඊළඟට මේ ෆෝල්ඩර් එකේ නම විදියට hello world කියලා දෙනවා. ඊළඟට මේ ෆෝල්ඩර් එක ඇතුලේ අපිට පුළුවන් අපේ C ප්‍රෝග්‍රෑම් එක ලියන ෆයිල් එක හදාගන්න. ඒ නිසා ෆෝල්ඩර් එක උඩ රයිට් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට මේ විදියට ඔප්ෂන් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී new file කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ෆයිල් එකේ නම විදියට main.c කියලා ලබා දෙනවා. මෙතනදී එක්ස්ටෙන්ෂන් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් .c කියලා ලබා දීලා තියෙනවා. මොකද මෙතනදී අපි යන්නේ C ප්‍රෝග්‍රෑම් එකක් ලියා ගන්න නිසා. ඉතින් මං ඊළඟට මේ විදිහේ ප්‍රෝග්‍රෑම් එකක් ලියාගෙන තියෙනවා. ඉතින් දැනට මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන දේවල් ගැන කන්ෆියුස් වෙන්න එපා. අපි ඉස්සරහ වීඩියෝ වලදී මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන මොනවද කියලා සවිස්තරාත්මකව කතා කරනවා. දැනට පොඩි අයිඩියා එකක් ගන්න. මේ ප්‍රෝග්‍රෑම් එකෙන් කරන්නේ hello world කියලා අවුට්පුට් එකක් දෙන එක කියලා. ඊළඟට මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරගන්න කලින් අපිට පොඩි සෙටින්ග් එකක් වෙනස් කරගන්න තියෙනවා. මේ විදිහට රන් කරත් අවුට්පුට් එනවා. හැබැයි අපි ඉස්සරහ ප්‍රෝග්‍රෑම් වලදී යූසර් ඉන්පුට් එහෙම රීඩ් කරගන්න විදිය ගැන කතා කරන නිසා එතනදී ගැටලුවක් එනවා මේ විදියට රන් කරොත්. ඉතින් අපි දැම්ම ඒක හදාගත්තොත් පහසුයි එහෙම නැත්නම් ලේසි කියලා හිතෙනවා. ඒ නිසා අපි යමු ඒ සෙටින්ග් එක හදාගන්න. ඒ සඳහා මෙනු බාර් එකේ තියෙන කෝඩ් කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න. ඊළඟට preferences කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. ඊළඟට settings කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදියට setting tab එක ඕපන් වෙනවා. ඒකේ පහළට වෙන්න තියෙනවා එක්ස්ටෙන්ෂන් කියලා ටැබ් එකක්. ඒක එක්ස්පෑන්ඩ් කරගන්න. ඊළඟට ඒකේ පහළට යන්න තියෙනවා run code configuration කියලා ඔප්ෂන් එකක්. ඒක උඩ සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන මේ විදියට පහළට යන්න. පහළට ගියාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට run in terminal කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒකට ටික් එකක් දාගන්න. ටික් එකක් දාගෙන setting tab එක මේ විදියට close කරගන්න. හරි. දැන් අපි යන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක run කරගන්න. එනිසා මේ ප්‍රෝග්‍රෑම් එක ලියලා තියෙන ඒරියා එකේ රයිට් ක්ලික් කරගන්න. ඊට පස්සේ අපිට මේ විදිහට ඔප්ෂන් කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙතනදී මුලින්ම තියෙන run code කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට hello world කියලා අවුට්පුට් එක තියෙනවා. හැබැයි ඔයගලන්ට පේනවා ඇති මෙතන අකුරු ගොඩාක්ම පොඩි. ඉතින් අපි බලමු කොහොමද මේ ටර්මිනල් එකේ font size එක වෙනස් කරගන්නේ කියලා. ඉතින් ආයෙත් මෙනු බාර් එකේ code කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගෙන preferences වලට යන්න. ඊළඟට ආයෙත් setting කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න. ඊළඟට setting tab එක ඕපන් වුණාට පස්සේ මේ විදිහට search bar එකේ type කරගන්න terminal font කියලා. ඊළඟට මම මේ විදිහට font size එක 36ට මාරු කරගන්නවා. ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට terminal එකේ font size එක වැඩි වෙලා තියෙනවා. ඒත් එක්කම බලා ගන්න පුළුවන් මේ විදිහට hello world කියලා output එකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමා Visual Studio Code Editor එක use කරලා C program වල project එකක් හදලා ඒ program එක run කරගන්නේ. දැන් අපි බලමු CLang Code Editor එක setup කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මෙතනදී මුලින්ම බලමු CLang Code Editor එක කොහොමද download කරගෙන install කරගන්නේ කියලා.
ඉතින් ඕගොල්ලෝ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන Google එකට ගිහිල්ලා CLang කියලා සර්ච් එකක් දාගන්න. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට මුලින්ම රිසල්ට් එකක් එනවා jetbrains.com එකෙන්. ඉතින් ඒ ලින්ක් එක උඩ ක්ලික් කරගන්න. ඉතින් මං කලින් කිව්වා වගේ මේ ප්‍රෝග්‍රෑම් එක paid software එකක්. හැබැයි ඔගොල්ලෝ යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයගලන්ට පුළුවන් JetBrains ලගේ software වලට 1 year free license එකක් ලබා ගන්න. ඉතින් අපි බලමු කොහොමද 1 year free license එක ලබා ගන්නේ කියලා. Google එකට ගිහිල්ලා JetBrains Education කියලා search එකක් දාගන්න. ඊළඟට මේ මුලින්ම එන free educational licenses කියන link එක උඩ click කරගන්න. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට වෙබ්සයිට් එකකට යනවා. එතනදී for students and teachers කියන ටැබ් එක සිලෙක්ට් කරගෙන වෙබ්සයිට් එකේ පහළට යන්න. පහළට යනවත් එක්කම අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට apply now කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට තවත් වෙබ් පේජ් එකකට යනවා. මෙතනදී මේ ෆෝම් එක ෆිල් කරලා අපිට පුළුවන් 1 year free educational license එකක් හදාගන්න. ඉතින් මේ ෆෝම් එක ෆිල් කරද්දී ඕගොල්ලෝ මෙතනදී email address එක විදියට යුනිවර්සිටි ඊමේල් එක අනිවාර්යයෙන්ම දෙන්න. මොකද ඒ යුනිවර්සිටි මේල් එකට තමයි ඕගොල්ලන්ට එඩියුකේෂනල් පැකේජ් එක ඇක්ටිව් වෙන්නේ. රයිට්. ඔන්න ඔය විදිහට ඕගොල්ලන්ට පුළුවන් JetBrains ලගේ software වලට 1 year free educational access ලබා ගන්න. හරි. දැන් අපි ආයෙත් යමු CLang කියන code edit එක download කරගන්නේ කොහොමද කියලා කතා කරන්න. ඉතින් මෙතනදී මේ උඩින්ම තියෙන download කියන බටන් එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ අපිව වෙන වෙබ් පේජ් එකට යනවා බලා ගන්න පුළුවන්. මෙතනදී බලා ගන්න පුළුවන් Windows, MacOS, Linux කියන operating system තුනටම අපිට CLang code editor එක download කරගන්න පුළුවන්. හැබැයි අපි මෙතනදී යන්නේ අපේ Mac එකට install කරගන්න නිසා MacOS කියන එක select කරගන්න. ඊළඟට download කරද්දිත් අපිට option දෙකක් තියෙනවා. පළවෙනි option එක තමයි ඕගොල්ලන්ගේ Mac එක Intel chip එකකින් නම් හදලා තියෙන්නේ. ඕගොල්ලෝ select කරගන්න ඕනේ DMG Intel කියන option එක. හැබැයි ඕගොල්ලන්ගේ Mac එක Apple Silicon chip එකකින් නම්, ඒ කියන්නේ M1, M2 වගේ chip එකකින් නම් හදලා තියෙන්නේ. ඕගොල්ලෝ select කරගන්න ඕනේ DMG Apple Silicon කියන option එක. ඉතින් මගේ Mac එක හදලා තියෙන්නේ M1 chip එකකින්. ඒ නිසා මම මේ විදියට DMG Apple Silicon කියන option එක select කරගන්නවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන වෙබ් පේජ් එකට redirect වුණා. ඒත් එක්කම ටික වෙලාවකින් අපේ CLang code editor එක download වෙනවා බලා ගන්න පුළුවන්. download වෙලා ඉවර වුණාම මේ විදියට CLang DMG ෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ ෆයිල් එක උඩ ඩබල් ක්ලික් කරගන්නවා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ විදියට පොඩි window එකක් open වෙනවා. ඉතින් ඊළඟට මේ CLang application එක drag කරගෙන මේ application folder එකට drop කරගන්නවා. ඊළඟට අපි application folder එකට ගිහිලා බැලුවොත් මේ විදියට CLang application එක application folder එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් Spotlight search bar එක open කරගෙන CLang කියලා search එකක් දාගන්නවා. දැන් අපිට Spotlight search bar එකේ CLang application එක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදියට CLang application එක select කරගන්නවා. ඉතින් මෙතනදී first time open කරද්දී මේක open කරන්නද කියලා අහනවා. මොකද මේක ඉන්ටර්නෙට් එකෙන් download කරගත application එකක් නිසා. ඉතින් මම මේ විදියට open button එක උඩ click කරගන්නවා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ විදියට CLang code editor එක open වෙනවා. ඉතින් ඔන්න ඔය විදියට තමයි CLang code editor එක download කරගෙන install කරගන්නේ. දැන් අපි යමු CLang code editor එකෙන් new project එකක් හදාගන්නේ කොහොමද කියලා කතා කරන්න. ඉතින් මුලින්ම new project කියන option එක උඩ select කරගන්න. ඊට පස්සේ අපිට මේ විදිහට option කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙතනදී C executable කියන option එක select කරගන්න. ඊට පස්සේ අපිට මේ විදිහට අපේ project එක store වෙන location එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී තියෙන විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ project එක store වෙන්නේ download folder එකේ. ඉතින් මට මේක change කරගන්න ඕනේ. ඉතින් අපි කොහොමද ඒක කරන්නේ? හරිම ලේසි. මෙතන තියෙන small folder icon එක උඩ click කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදියට window එකක් open වෙනවා. ඊළඟට මම මේ විදියට C programming කියන folder එක select කරගෙන open කියන button එක උඩ click කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ project එකේ store වෙන location එක update වුණා. ඊළඟට මේ project එකට name එකක් දෙන්න ඕනි. ඉතින් මම මෙතනදී යන්නේ hello world කියලා print කරගන්න නිසා project එකේ නමත් hello world කියලා දෙනවා. ඉතින් මුලින්ම forward slash එකක් දාගන්න.
ඊළඟට hello world කියලා ප්‍රොජෙක්ට් එකේ නම ලියා ගන්න. ඊළඟට create බටන් එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදියට අපේ ප්‍රොජෙක්ට් එක ක්‍රියේට් වෙලා තියෙනවා. ඒ වගේම තමා වම් පැත්තට වෙන මේ විදිහේ පොඩි වින්ඩෝ එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ වින්ඩෝ එකට කියනවා project pane window කියලා. ඉතින් මේ වින්ඩෝ එක ඇතුලේ තමා අපේ ප්‍රොජෙක්ට් එකට අදාළ කරන folders, files වගේ දේවල් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදියට hello world කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. ඉතින් මේක තමයි අපි හදාගත්ත ප්‍රොජෙක්ට් එක. ඉතින් මම මේ ෆෝල්ඩර් එක expand කරගන්නවා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝල්ඩර් එක ඇතුලේ main.c කියලා ෆයිල් එකක් තියෙනවා. ඉතින් මේ ෆයිල් එක ඇතුලේ තමයි අපේ C ප්‍රෝග්‍රෑම් එක ලියාගන්නේ. ඒ වගේම තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ කෝඩ් එඩිටර් එකෙන් main.c කියන ෆයිල් එක ඔටෝමැටිකලිම ඕපන් කරලා දීලා තියෙනවා. ඒත් එකම බලා ගන්න පුළුවන් hello world කියලා print කරන්න පොඩි ප්‍රෝග්‍රෑම් එකක් ඔටෝමැටිකලිම ජෙනරේට් කරලා දීලා තියෙනවා. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන මොනවද කියලා අපි ඉස්සරහා වීඩියෝ වලදී සවිස්තරාත්මකව කතා කරමු. දැනට මේ වීඩියෝ එකේදී බලමු මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරගන්නේ කොහොමද කියලා. CLang කෝඩ් එකේදී මේ ප්‍රොජෙක්ට් එක රන් කරගන්න ඉතාමත් ලේසි. මෙනු බාර් එකේ තියෙන run කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න. ඊළඟට run කියන ඔප්ෂන් එක ආයෙ සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මේ විදිහට පොඩි වින්ඩෝ එකක් ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට hello world ප්‍රොජෙක්ට් එක සිලෙක්ට් කරගන්න. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට පහලින් hello world කියලා print වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමා CLang කෝඩ් එඩිටර් එකෙන් ප්‍රොජෙක්ට් එකක් හදාගෙන ඒ ප්‍රොජෙක්ට් එක රන් කරගන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් බලමු මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන මොනවද කියලා සවිස්තරාත්මකව.